ඔබ කුමන හෝ ක්‍රියාකාරකමක් කරන්න ඔබට වඩා මනසින් උසස් කෙනෙක් ළඟ තේරුම් ගන්න මං කියන දේ ඔබ කුමන හෝ ක්‍රියාකාරකමක් ඔබට වඩා උසස් මනසක් තියෙන කෙනෙක් ළඟ කරනකොට ඒකේ වැරදි අඩුපාඩුකම් ඔබට හු පෙන්වා දේවි මුකුත්ම නැත්තම් ඔබට බණීවි ඒත් කමක් නැහැ උසස් කෙනෙක් ළඟ හැම විටම ආශ්‍රය කරන්න තමුන්ට වඩා දැනුගත් අය හැම විටම ආශ්‍රය කරන්න තමුන්ට වඩා ශක්තිමත් අය මම ඔබට රහසක් කියනවා මම මීට මොහොතකට කලින් කිව්වා හැම විටම ආශ්‍රය කරන්න තමුන්ට වඩා ශක්තිමත් අය ආශ්‍රය කරන්න බෑ ආශ්‍රය කරන්න ලෑස්ති වෙනකොටම ප්‍රතික්ෂේප කරලා ඉවර කරනවා प्लान कर संविधान अभी मे वंदना दाने की पूज करवा दाने वंदना चुट्टा कथाबह करवा हितवात आलूला मंग इट पस हेम दाम दाने देनवा सल करवा उन्ना लेकर दाने अरगने के अत बड़गे अरगने पल आओ ශක්තිමත් මිනිස්සු ආශ්‍රය කරන්න බෑ ශක්තිමත් මිනිස්සු ඉන්නේ ආශ්‍රය කරන්න නෙමෙයි ඉගෙන ගන්න හා ඔබට ශක්තිමත් වෙන්න මහා කළු ගලක් ආශ්‍රය කරන්න බෑ පිදුරු මිටියක් ආශ්‍රය කරන්න පුළුවන් තේරුම් ගන්න මං කියන දේ මහා කළු ගලක් ආශ්‍රය කරන්න බෑ පිදුරු මිටියක් පුළුවන් මහා කළු ගලක් ආශ්‍රය කරනවා කියලා හිතලා කළු ගල උඩ පෙරළුණොත් पिदुरु गोटक के मुकद पिदुरु मिटिये पेरलु नाट मुकुत्त वेन्ने कलु गलक पेरल कलु गलकट आदर करांड शक्ति मत्निसा पिदुरु गोटकट आदर करांड पुलुवा कलु गलक बदागांड बदागांड पुलुवा ඔක්කොම අතේ සිද්ඩා ලේප බාම් කොත්ත මල්ලේ ඔක්කොම තම්බල තියාගෙන පිදුරු මිටියක් එහෙම නැහැ ආශ්‍රය කරපල්ලා කළු ගල් ආශ්‍රය කරන්න එපා පිදුරු මිටි ආශ්‍රය කරාම මිනිස්සු සංසාරට එකතු වෙනවා කළු ගල් ආශ්‍රය කරාම සසර සයුර අවසන් වෙනවා